හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාව. ඉතින් ඔන්න අද වීඩියෝ එකක් අරන් ආවා. මේ වීඩියෝ එක මම මීට කලින් පෝස්ට් එකක් දාලා තිබුණා. ඉතින් ඒ පෝස්ට් එක සම්බන්ධව තමයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. සිග්නල් සම්බන්ධව. ඒ වගේම මේකේ පොඩි ස්ට්‍රැටජි එකකුත් තියෙනවා. මම ඒකත් ඔයාලට වීඩියෝ එක අන්තිමේදී උගන්වන්නම්. මුලින්ම කියන්නම් මම මේ දාලා තියෙන පෝස්ට් එක ඔයාලා Quotex ට්‍රේඩ් කරනවා නම් මෙන්න මේ වගේ සිග්නල් වලට ඔයාලට ඉතින් ආයි කියන්න දෙයක් නැහැ. account එක අනිවාර්යයෙන්ම කීයක් තිබ්බත් ලොස් වෙනවා. මෙන්න මේ විදිහේ සිග්නල් වලට නම් ඔයාලා ට්‍රේඩ් කරන්න. ඒ කියන්නේ group වල Quotex වලට සිග්නල් දෙන ගොඩක් අය මෙන්න මේ වගේ සිග්නල් තමයි දෙන්නේ. මේක දෙන්නේ ඇත්තටම සිග්නල් ජෙනරේටර් එකකින්. මීට කලිනුත් මම මේක කිව්වා. ඒ වගේම සිග්නල් ජෙනරේටර් එකෙන් සිග්නල් දෙන්නේ කොහොමද කියලාත් මම මීට ගොඩාක් කලින් අවුරුදු එකමාරට විතර කලින් දාපු වීඩියෝ එකක් ඇති මේකේ. ඒකත් ඔයාලට බලන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපි නම් දෙන්නේ අපි ට්‍රේඩ් කරන ස්ට්‍රැටජි එකකට. එහෙම නැතු මෙන්න මේ වගේ සිග්නල් වලට නෙවෙයි. අපි දෙන්නේ ටයිම් එකකට. ඒ කියන්නේ දැන් මෙතන බැලුවොත් එහෙම අපි ටයිම් එකකට සිග්නල් දෙනවා. සාමාන්‍යයෙන් මෙන්න මේ කැනල් එකේ මේ කැනල් එක මෙන්න මෙතනට හැදිලා මෙන්න මේ වගේ තැනක සපෝට් ඒරියා එකක් හරි මොකක් හරි තියෙනවා නම් අපි දෙන්නේ මෙන්න මේ හරිදී වගේ තමයි අපි සිග්නල් එක එවන්නේ. එතකොට මෙන්න මේ කැනල් එක ඕපන් වෙද්දී දාන්න කියලා තමයි අපි මේ සිග්නල් එක එවන්නේ. ඉතින් එතකොට ඒක විදිහට දාපුවාම ඔයගලන්ට බලන්න පුළුවන් මගේ VIP group එකේ trading result එක මම free group එකට දානවා. free group එකේ link එක මම දාන්නම් මේ වීඩියෝ එකේ description එකේ. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඔයාලට කොහොමද මේ මගේ සිග්නල් වල තත්ත්වය කියලා. එතකොට දැන් මේකේ සිග්නල් ඔයගලන්ට මෙන්න මේ විදිහට ලබා දෙන සිග්නල් වලදී මොකක්ද වෙන්නේ කියලා මම ඔයගලන්ට කියන්නම්. මුලින්ම මෙන්න මෙතන තියෙනවා ඔයගලන්ට පේනවා මේ එක සිග්නල් එකක්. ඒක මෙන්න මේ පළවෙනි එක. මේක වින් කරලා තියෙනවා. එතකොට ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලන්ගේ account එකේ balance එක USD 100ක් තියෙනවා කියලා. එතකොට මේ 100න් ඔයගොල්ලෝ USD 10ක් දැම්මොත් එහෙම trade එකකට 10ක් ඕනේ සාමාන්‍ය USD 5ක් දැම්මොත් එහෙම. එතකොට මේ පහට අපි උදාහරණයක් විදිහට ගමු USD 4ක return එකක් ආවා කියලා. එතකොට 104ක් වෙනවා මේ account එක. ඊට පස්සේ දෙවෙනි trade එකත් win කරලා තියෙනවා. ඒකටත් USD 5ක trade එකක් දැම්මොත් එහෙම ඔයගොල්ලන්ට 4ක් හම්බ වෙනවා. එතකොට 108ක් බවට පත් වෙනවා. ඊට පස්සේ තුන්වෙනි trade එක loss වෙලා තියෙනවා. හරිද? ඒ කියන්නේ 108න් loss වෙනවා USD 5ක්. හරිද? මේකේ සම්පූර්ණ loss එකක් විදියට ගන්නේ දැන් මේකේ මේ කට්ටිය දෙන්නේ මෙන්න මෙතන තියෙන ටයිම් එකක්. හරිද? මේක ඒ group වලට ගිහිල්ලත් පෙන්වන්න පුළුවන්. මගේ වීඩියෝ එකට report වදී එහෙම පෙන්නුවොත් එහෙම මේකෙදි වෙන්නේ මෙයාලා මෙන්න මේ 9 කියන ටයිම් එකට දෙනවා ඒක සිග්නල් එකක්. එතකොට ඒ සිග්නල් එක loss වුණොත් එහෙම ඊට පස්සේ ඊළඟ සිග්නල් එක දාන්න ඕනේ 9:05ට. හරිද? ඒ මාකට් එකේම ඒ පැත්තටම. ඩවුන් එකක් දුන්නොත් ඩවුන් එකටම. එතකොට ඒකත් loss වුණොත් එහෙම දාන්න ඕනේ 9:10ට ඊළඟ එක. හරිද? එතකොට ඒ අන්තිමට දාන 9:10ක වින් කරත් මෙයාලා මේ සිග්නල් එක වින් කරපු එකක් විදියට තමයි මෙයාලා දාන්නේ. එතකොට මේ loss කියලා දාන්නේ දැන් මෙතන තියෙනවා 9:35ට ඩවුන් එකක් දාන්න මේ දීලා තින්නේ. එතකොට මේ 9:35ට දාන ඩවුන් එක 9:35ට දාපු එකක් loss වෙලා 9:40ට දාපු එකක් loss වෙලා 9:45ට දාපු එකක් loss වෙනවා. ඒ විදිහට ට්‍රේඩ් තුනම loss වුණාම තමයි මෙන්න මේ විදිහට දාන්නේ loss එකක් කියලා. දැන් මම මෙතන දැන් මේකයිනේ. හරි දැන් මෙතන දාන්න වෙනවා 3ක්. එතකොට 108ක් තියෙද්දි 5ක් දානවා. එතකොට ඊළඟ එක දාන්නේ USD 10යි. හරිද? මේක loss වෙනවා. එතකොට ඊට පස්සේ 10න් දානවා. ඒකත් loss වෙනවා. ඊට පස්සේ 20න් දානවා. හරිද? එතකොට USD 20යි 10යි 30යි 35යි. එතකොට අපි 108න් 35ක් අඩු කරොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ගාන කීයද කියලා. 108ක් නේ තියෙන ඔයගලන් account එකේ එකකින් අඩු වෙනවා 35ක්. එක trade එකක් loss වුණාම USD 73යි ඉතුරු වෙන්නේ. හරිද? 73යි ඉතුරු වෙන්නේ. ඔන්න හිතුරු 73නුත් මේ trade එක loss වෙනවා. එතකොට 5ක් දානවා 10ක් දානවා 20ක් දානවා. එතකොට කීයද තියෙන්නේ? 73න් අඩු කරනවා 35ක්. USD 38යි ඉතුරු වෙන්නේ. මේ trade එක දාද්දි ඔයාලට 38යි ඉතුරු වෙන්නේ. එතකොට 38ට 5ක් දාපුවම trade එකට 4ක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. එතකොට 42යි.
ඊට පස්සේ මේ ට්‍රේඩ් එක ආයෙත් 42 න් දාපුවාම පහක් දාපුවම 4ක් එනවා. ඊට පස්සේ 46යි. ඊළඟ ට්‍රේඩ් එකත් 46යි. ඊට පස්සේ එකකින් පහක් ට්‍රේඩ් එකට දාපුවම 4ක් හම්බ වෙනවා. එතකොට 50යි. එතකොට මේ 50ට මොකද වෙන්නේ කියලා ඕගලන්ට අමුතුවෙන් කියන්න ඕනේ. අන්තිම ට්‍රේඩ් එක ලොස් වෙලා තියෙනවා. 50 තියෙනවා. 5ක් දානවා ලොස් වෙනවා. 10ක් දානවා ලොස් වෙනවා. 20ක් දානවා එකත් ලොස් වෙනවා. එතකොට 35 ගියාම USD 15යි ඔයාලගේ account එකේ ඉතුරු වෙන්නේ. ඔන්න ඔයාලා එක දවසක්. හරිද? එකම එක දවසක් මෙන්න මේ වගේ සිග්නල් වලට ට්‍රේඩ් කළොත් ඔයාලට වෙන්නේ මොකක්ද කියලා තමයි මේ පෙන්නලා තියෙන්නේ. එතකොට මම ඕගලන්ට වෙනම එකක් පෙන්නන්නම්. මේක නිකන් මම හදලා පෙන්නන්නම්. සාමාන්‍යයෙන් මේකට එක්කෙනෙක් දාලා තිබ්බා කමෙන්ට් එකක්. එයාට තමයි මේ උත්තරේ දෙන්නේ. කමෙන්ට් එකක් දාලා තිබ්බා. මම හිතන්නේ එයා ට්‍රේඩින් ගැන එක්ක මයි ගෲප් එක ගැන දන්නේ නැති කෙනෙක් වෙන්න ඇති. මේ ඉතින් ඒ වගේ දානවා කට්ටිය. ඒ වගේ අයට තමයි මේ උත්තරේ දීලා තියෙන්නේ. මම පෙන්නන්න දාලා තියෙන කමෙන්ට් එක මොකක්ද කියලා. අයියාගේ සිග්නල් හැමදාම වින් නෑ නේද? ඒ වගේ තමයි අයවත් කියලා. හරිද? මගේ සිග්නල් හැමදාම වින් කරේ නැත්නම් වෙන්නේ මොකද්ද කියලා ඕගොල්ලන්ට මම මීට කලින් වීඩියෝ වල දාලා තියෙනවා. හරිද? මම දෙන සිග්නල් දෙන්නේ මම ඇනලයිස් කරලා. එතකොට මේ විදිහට එක දිගට දාන්න එහෙම සිග්නල් මම දෙන්නේ නැහැ. හරිද? මම දෙන සිග්නල් එක දාන්න තියෙන්නේ USD එකම ස්ටේක් එකෙන් දාන්නේ අපි. ආයේ මේක ලොස් වුණා කියලා ඊළඟ එක දාන්නේ නැහැ. හරිද? මගේ මේ විදිහට ලොස් එකක් ගියොත් එහෙම මම පෙන්නන්නම් මගේ ට්‍රේඩ් වලට මේ වගේ ලොස් එකක් ගියොත් එහෙම වෙන්නේ මොකද්ද කියලා. ඔන්න පළවෙනිට USD 100ක් තියෙනවා. USD 100ක් තියෙනවා පළවෙනියට. එතකොට මම ඔය සිග්නල් ගෲප් ඔක්කොටම මේවා වෙලා ඉන්නේ. මම බලනවා හැමදාම මේ ඒ කට්ටිය සිග්නල් දීපුවම මොකද වෙන්නේ කියලා. මම දන්නේ ඒ සිග්නල් ගෲප් වල දහස් ගණන් ලක්ෂ ගණන් ඉන්නවා. ඒ වගේ ට්‍රේඩ් කරනවාද මේ මිනිස්සු නැත්තම් මොකද්ද කරන්න කියලා මට නම් හිතා ගන්න බෑ. ඇත්තටම ඒ තරම් හැමදාම ලොස් එකක් තමයි වෙන්නේ. ඒ දෙන සිග්නල් වලට. දැන් මගේ සිග්නල් වලට දැම්මොත් එහෙම USD 100ක් තියෙන කෙනෙක්ගේ account එක USD 5ක් දැම්මොත් එහෙම එයාට 4ක් හම්බ වෙනවා. පළවෙනි ට්‍රේඩ් එක වින් කරාම එතකොට 104යි. ඊට පස්සේ දෙවෙනි ට්‍රේඩ් එක වින් කරාම 100ක් දාන කෙනෙක් 100ක් තියෙන කෙනෙක්ගේ 5ක් දැම්මොත් 4ක් හම්බ වෙනවා 108යි. ඊට පස්සේ තුන්වෙනි ට්‍රේඩ් එක ලොස් වෙනවා. එතකොට මේ 108න් අඩු වෙනවා 5ක්. එතකොට 103යි. ඊට පස්සේ හතරවෙනි ට්‍රේඩ් එක ලොස් වෙනවා 103න් අඩු වෙනවා 5ක්. ඊට පස්සේ 98යි. ඊළඟ ට්‍රේඩ් එක වින් කරනවා. එතකොට 98ට 5ක් දාපුවම 4ක් එනවා 102යි. ඊළඟ ට්‍රේඩ් එක 102ක් තියෙන්නේ. එකෙන් 5ක් දාපුවම 4ක් එනවා 106යි. ඊළඟ ට්‍රේඩ් එකට 106ක් තියෙනවා. ඒකට 5ක් දාපුවම 4ක් එනවා. එතකොට 112යි. අන්තිම ට්‍රේඩ් එක ලොස් වෙනවා 112න් 5ක් ගියාම 107යි. හරිද? බලන්න දිනයේ අවසානයේ ට්‍රේඩ් 3ක් ලොස් වුණත් මගේ 107ක USD 7ක ප්‍රොෆිට් එකක් තියෙනවා. USD 100ක් තියෙන account එක USD 5කින් ට්‍රේඩ් එකක් දැම්මොත් මම මේ කියන්නේ. හරිද? USD 1කින් දැම්මත් ඔහොමයි. හරිද? කීයකින් දැම්මත් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට දවස් අවසානයේට සම්පූර්ණයෙන්ම තියෙන ප්‍රොෆිට් එකක් විතරයි. මොකද මේ දැන් මේක ලොස් වුණා කියලා මේකෙම තව 3ක් මම දෙන්නේ නැහැ. හරිද? එක සිග්නල් එකයි මම දෙන්නේ. හරිද? ඒකත් ඇනලයිස් කරලා දෙන්නේ. හරිම තැන් වලින් සිග්නල් දෙන්නේ. ඔයාලට මගේ ෆ්‍රී ගෲප් එකේ link එක දානම් ඇවිල්ලා හැමදාම දාන ට්‍රේඩ් වල රිසල්ට් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තීරණය කරන්න පුළුවන්. හරිද? එතකොට මේ කමෙන්ට් එක දාපු කෙනාට කියන්න තියෙන්නේ මේ අර විදියට මෙන්න මේ වගේ ගොන් සිග්නල් නෙවෙයි අපි දෙන්නේ. මේකෙන් ඔයාලගේ account එක වොෂ් කර ගන්න පුළුවන්. අපේ සිග්නල් ගෲප් එකට આવත් ඔයාලට account එක අප් කර ගන්න පුළුවන්. මේකයි අපි මෙයාලගේ අතර තියෙන වෙනස. ඉතින් ඒ වෙනස තේරුම් ගන්න මොලයක් නැත්නම් ඔයගොල්ලෝ මේ සිග්නල් ගෲප් වලට ගිහිල්ලා account එක ලොස් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තේරෙයි
මොකක්ද උනේ කියලා. ඒකින් තමන් අමාරුවෙන් හොයන සල්ලි මේ වගේ platform එකකට ඇවිල්ලා දාලා ඉවරලා ලොස් කරගත්තාම ඒ දැනෙන වේදනාව දුක ඒක ඔයාලට මේ ලොස් වුණාම තමයි තේරෙන්නේ. එළිය ඉඳන් බැලුවට තේරෙන්නේ නැහැ මේ මොකද්ද කියන්නේ කියලා. තමන්ගේ ඇත්ත සල්ලි දාලා මේවට ගිහිල්ලා ට්‍රේඩ් කරලා ලොස් වෙන්න ඕනේ. ඒකට තමයි ඔයාලට තේරෙන්නේ මොන වගේ දෙයක්ද මේ ඕගලන්ට දැනෙන්නේ කියලා. රයිට් ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. මොලයක් තියෙනවා නම් ඒ කියන්නේ දැනටත් ඕගොල්ලෝ Quotex account එක හදලා කාගේ හරි group එකකට ගිහිල්ලා ට්‍රේඩ් කරනවා නම් ලොස් වෙනවා නම් මොකද ගොඩක් අය දාලා තිබ්බා මේ මට මැසේජ් එකවල් තියෙනවා මේ විදිහට මේ ට්‍රේඩ් කරනවා හැමදාම ලොස් වෙනවා විතරයි කියලා. හරිද? ඉතින් ඒ හින්දා මගේ group එකට join වෙන්න ඕනේ කියලා මෙන්න එක්කෙනෙක් දාලා තියෙනවා මේ. ඔන්න බලා ගන්න පුළුවන් ඔයාලට. මම මේ දාන්න කැමති නැහැ මේවා මේ බ්‍රදර් මම Quotex කරලා ගොඩක් සල්ලි නැති කරගත්තා. ඔය සිග්නල් group එකට join කරන්න පුළුවන්. මම ලංකාවේ නෙවෙයි ඉන්නේ. account එකක් හැදුවේ ඒ නිසා ඉතින් දැන් මෙයාව මම අනිවාර්යෙන් මගේ group එකට ගන්නවා. ඔන්න දැන් ඔයාලා බලන් ඉදින් මම මෙයාට link එක දානවා. එයාට VIP එකට join වෙන්න පුළුවන්. මේ මගේ account එකෙන්වත් මේ link එකෙන්වත් හදපු කෙනෙක් නෙවෙයි. මෙයා මේ $5000ක් වගේ නැති වුණා කියලා දාලා තියෙනවා message කරලා. ඉතින් ඔය දේ තමයි අනිත් කට්ටියට වෙන්නේ. අර අපේ group එකට ඇවිල්ලා බලන්න. එතකොට ඔය signal වලයි අපේ signal වලයි වෙනස තේරෙයි. උදේට සාමාන්‍යයෙන් 8:00 9 විතර වගේ නම් signal දෙනවා මම. signal 7ක් 8ක් විතර. ඊට පස්සේ හන්දෑවට සාමාන්‍යයෙන් 5:05 ඉඳන් වගේ සිග්නල් දෙනවා. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මේ ජොයින් වෙලා බලන්න. එතකොට ඒ වෙනස මොකක්ද කියලා තේරෙයි. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් තාමත් ඕගොල්ලෝ පරක්කු නැහැ. ඕගොල්ලෝ Quotex account එකක් වෙන කාගේ හරි link එකකින් හදලා තියෙනවා නම් ඒ account එකේ accounts වලට ගිහිල්ලා ඊට පස්සේ එතන පල්ලෙහා තියෙනවා delete කියලා. delete account කියලා ඒක දෙන්න delete කරන්න. delete කළා ඉවරලා මගේ link එකෙන් හදාගන්න. link එකයි ඔක්කොම මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඒ link එකෙන් ගිහලා account එකක් හදාගන්න. හදනකොට අර delete කරපු account එක හදපු email එකෙන් ආයෙ හදන්න එපා. වෙන අලුත් email එකක් කරේ ඔයාලගේ Quotex account එකක් හදන්න පාවිච්චි කරලා නැති වෙන email එකක් පාවිච්චි කරලා හදන්න. එතකොට ඔයගොල්ලන්ගේ පරණ ID details වලට මේ account එක හදාගන්න ආයෙත් පුළුවන්. හරිද? ඒ විදිහට හදාගෙන ඊට පස්සේ deposit එකක් දාගෙන ඉන්න. ඊට පස්සේ trade කරන්න පුළුවන්. ඊට පස්සේ ට්‍රේඩ් කරලා බලන්න ඕගොල්ලන්ට අර සිග්නල් ගෲප් වලයි මගේ ගෲප් එකේ වෙනස මොකක්ද කියලා ඕගොල්ලන්ට තේරෙයි. එතකොට මම පෙන්නන්නම් ඔයාලට මෙන්න තියෙනවා මගේ ගෲප් එකේ ඉන්න එක මල්ලි කෙනෙක්ගේ රියල් account එකේ මේ තියෙන්නේ සම්පූර්ණ ප්‍රොෆිට් එක. හරිද? ඒකෙන් අර මොකක්ද මේකට කියන්නේ මේ account එකේ තත්ත්වය. ඒ කියන්නේ දැනට එයාගේ account එකේ තියෙන තත්ත්වය 83ක win rate එකක් තියෙනවා. මේ මම දෙන signal වලට මෙයා trade කරලා තියෙන්නේ මේ ඊයේ දවසේ එක. ඊයේ දවසේ 83ක win rate එකක් තිබිලා තියෙනවා මම දීපු signal වල. ඉතින් මේ වගේ win rate එකක් මම නම් හිතන්නේ වෙන group වල ඇති කියලා. මොකද ඒ කට්ටිය දෙන්නේ අර signal. අර කට්ටියකම signal එක ගන්නවා copy කරනවා ඒකලා ඔයාලට එවනවා. ඒක තමයි කරන්නේ යාලා. ඊට පස්සේ යාලා මේ අර මොකද්ද revenue share එකකින් මේ USD 10 ගාණක් හොයනවා. ඔයාලා trade කරනකොට. ඉතින් ඒක තමයි කරන්නේ. අපි එහෙම නෙවෙයි කරන්නේ. අපි කරන්නේ වෙන විදිහකට. මම ඒකත් ඉස්සරහට වීඩියෝ එකකින් දාන්නම්. එතකොට යාළගේ වෙනසයි අපේ වෙනසයි ඕගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් වෙයි. එහෙනම් වීඩියෝ එක ඉවර කරන්නම් මෙතනින්. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට.